ආයිබෝවන් සුබ දවසක් ඔයාලා මේක තුල ඉන්නේ SLEC work YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කාර්යක්ෂම දර ලිපක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මීට කලින් වීඩියෝස් වල ඉදිරිපත් කරා පොල් කටු අඟුරු ලිපක් හදාගන්නේ කොහොමද? ඒ වගේම භූමි තෙල් සහ පොල් තෙල් පාවිච්චි කරලා කැම පිසින්න ලිපක් හදාගන්නේ කොහොමද? ඒ වගේම අලුත් තාක්ෂණයෙන් කාර්යක්ෂම දර ලිපක් හදාගන්න විදිහ ඔයාලට වීඩියෝස් තුනක් මගෙන් ඔයාලට ඉදිරිපත් කරා. ඉතින් මේ වීඩියෝස් ඔයාලට පහත description එකේ තියෙන link මම සඳහන් කරලා ඔයාලට මේ වීඩියෝස් බලලා සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඔයාලට ගැළපෙන ලිප ඔයාලට හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ලිප් හදන වීඩියෝ එකේ හතරවෙනි වීඩියෝ එක විදිහට අද ඉදිරිපත් කරන්නේ කාර්යක්ෂම දර ලිපක් හදාගන්නේ කොහොමද? ඉතින් විවිධ සාධක හේතු කොටගෙන තාපය හරි හැටි කළමනාකරණය කරගෙන තාක්ෂණයත් එක්ක දර ලිපක් හදාගන්න විදිහ අද ඔයාලට කියලා දෙනවා. ඉතින් මේකත් ඔයාලට මේ කාලයට ගැලපෙන වීඩියෝ එකක් වේවි, වටින වීඩියෝ එකක් වේවි. ඉතින් මේ දවස්වල පොල් කටු අඟුරු ලිපට ගොඩක් ඉල්ලුම තියෙනවා සහ මේක ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් පොල් කටු අඟුරු ලිප හොඳයි ගේ ඇතුළක නැත්නම් කාමරයක බෝඩිමක ඉන්න කෙනෙක්ට ආහාර පිස ගැනීම සඳහා. ඉතින් ඔයාලට දුම ගැටලුවක් නැති කුස්සියක වගේ නම් එලිමහනක වගේ ඔයාලා කැම පිසිනවා නම් ඔයාලට මේ දර ලිප ඉතාමත්ම සාර්ථකයි. ඉතින් මේ දර ලිපේ තියෙන විශේෂත්වය තමයි මේකට විදුලිය අවශ්‍ය වෙන්නේ නැහැ. මේකට දර, පොල් කටු, පොල් පිටි, පොල් කොළ, කඩදාසි මේ ඕනම දෙයක් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. මේකේ තාපය පොල් කටු අඟුරු ලිපේම හා සමානව තාපයක් තියෙනවා. හොඳට ආහාර පිස ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක සුළං අධික ඕනම තැනක මේක අපිට දල්ලා ගැනීමේ හැකියාවක් තියෙනවා සහ ආහාර පිස ගැනීමේ හැකියාවක් තියෙනවා. ඕනම තෙත පොළක නැත්නම් මඩ වගුරක වුණත් ඔයාලට මේ ලිපේ ස්ථානගත කරලා කැම පිසීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ කාර්යක්ෂම ලිප හදාගන්න විදිහ මම වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරනවා ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද මේ ලිප හදාගන්නේ කියලා. ඒ වගේම ලිපේ කාර්යක්ෂමතාවය, මේක වැඩ කරන්නේ කොහොමද, මේක දල්ලා ගන්නේ කොහොමද, මේකට ඉන්ධන ඇතුළත් කරන්නේ කොහොමද, මේකේ තියෙන වාසි අවාසි මොනවද කියලා මම වීඩියෝ එක අතරතුර පැහැදිලි කරනවා. වීඩියෝ එක අවසානයේත් එක්ක රැඳෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරන අතරතුර පොල් කටු අඟුරු ලිප පස්සේ යන්නේ නැතුව අපිට ආවේනික තාක්ෂණයක් යොදාගෙන දර ලිපක් කාර්යක්ෂමව හදාගන්න හැටි මේ වීඩියෝ එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරන අතරතුර මේ වටිනා වීඩියෝස් share කරන්න කියලා ඔයාලට මේ අවස්ථාවේ සඳහන් කරන අතරතුර අපි යමු මේ ලිප හදාගත්තේ කොහොමද කියලා බලන්න. හරියාල්නේ අපිට යකඩ පාවිච්චි කරලා තමයි මේ ලිප හදන්නේ. මේ බොක්ස් එක අඟල් 3x3 සයිස් එකේ බොක්ස් එකක්. ඉතින් ඔයාලට මේ කොටු ආකාරයෙන්ම වෙන්න ඕනේ නැහැ. රවුම් පයිප් වුණත් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. වෙල්ඩින් මැෂින් එකක් ආධාරයෙන් මම මේ බට පෑසීම සිදු කරගන්න අතර ඔයාලට මේ ලිප ක්‍රියාත්මක වෙන ආකාරය සහ මේ ලිපට යොදාගෙන තියෙන සංකල්පය තාක්ෂණය මම වීඩියෝ එක අතරතුර ඔයාලට පැහැදිලි කරනවා. වීඩියෝ එක පොඩ්ඩක් ඉක්මනින් ස්පීඩ් කරලා පෙන්නන්නම් ලිප හදාගන්නේ කොහොමද කියලා. නැත්නම් වීඩියෝ එක දීර්ඝ වුණොත් ඔයාලට මේ වීඩියෝ එක බලන්න ගොඩක් දුරට එපා වෙන හින්දා. ඉතින් අපි ලිප හදාගෙන යන් මේ විදිහට ඔයාලට මම හිතනවා පැහැදිලි වෙයි මම මේ පෙන්නන ආකාරය. ඔන්න යාළුවනේ දැන් මේ ලිප හදාගෙන ඉවරයි. මම heat proof paint එකක් මේකට ගාගෙන තියෙනවා. ඉතින් ඔයාලට
බැලු බැලමට සැකස්ම තේරෙන්නේ නැති මොන වගේ කාර්යයන් සඳහාද මේ ලිප හදාගෙන තියෙන්නේ කියලා මේකේ එකිනෙක වෙන කාර්යයන් සහ මේකේ කොටස් ටික මම පිළිවෙලට ඔයාලට සඳහන් කරන්නම් මේ කොටස් වලින් සිදුවන කාර්යයන් මොනවද කියලා. ඉතින් ඔයාලට ලිප බැලු බැලමට හොඳ උසක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ සරණේරුවක් හයි කරලා පොඩි දොරක් ආකාරයට තියෙන මෙන්න මෙතනින් තමයි අපි ඉන්ධන දාන්නේ නැත්නම් දර දාන්නේ. ඔයාලා පාවිච්චි කරන දර මෙන්න මෙතනින් ඔයාලට මේ ලිප ඇතුළට බැසවීම තුලින් ඔයාලට ඉන්ධන මේකට ඇතුළත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යට කොටස ගත්තොත් මෙතන තියෙනවා වා කවුලුවක්. ඉතින් අපි මේ ලිපට ලබා දෙන යායක නැත්නම් ඔක්සිජන් ප්‍රමාණය අපිට මේකේ තීරණය කිරීමේ හැකියාවක් තියෙනවා. කවුලුව ඇරීම සහ වැසීම කියන ප්‍රමාණවල වලින් අපිට ඒක තීරණය කිරීමේ හැකියාවක් වෙනවා. ගින්දර පාලනය කරන්න අන්න ඒ කවුලුව අපිට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පහලින් තියෙනවා මේ ලිප දර දහණය වෙනකොට අඟුරු ටික තැන්පත් වෙනවා. ඉතින් අඟුරු පහලට අපිට ලබා ගන්න පුළුවන් මෙන්න මේ පහල තියෙන කොටස අපිට විවෘත කිරීමෙන්. ඒ වගේම මෙතන ඉහළ භාජනය රැඳවීමේ කොටස අපි මේ විදිහට පාස් කරගෙන තියෙනවා. ඔයාලට ඕනම වළඳක් ඕනම ප්‍රමාණයක වළඳක් ඔයාලට මේක ස්ථානගත කිරීමේ හැකියාවක් පුළුවන් වෙන විදිහට තමයි මේකේ අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ දිග පළල අවශ්‍ය වෙන්නේ මේකේ ඔයාලා ගන්න ප්‍රමාණවල වලින්. ඒ කියන්නේ බටයක් ගත්තොත් බටේ සයිස් එක. ඒ වගේම උස බොහෝ දුරට ඔයාලා අඩි 1.5ක් පමණ උසකින් ගන්න. මොකද දැල්ල අපි නිසියාකාරව පත්තු වෙන්න නම් අපි වළඳට ළඟා වෙන්න නම් ඒ දැල්ල අනිවාර්යයෙන්ම નિયમિત උසකින් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට සම්පූර්ණ පැහැදිලි කිරීමක් ආවා දැන් ලිප කොහොමද බේසික්ලි අපි මේක හසුරව ගන්න කියලා. ඉතින් අපි බලමු මේ ලිපට දර එකතු කරලා මේ ලිප කොහොමද අපි පත්තු කරගන්නේ කියලා. ඉතින් සාමාන්‍ය විදිහටම තමයි සාමාන්‍ය ලිපක් දල්ව ගන්න විදිහට තමයි මේ ලිප දල්ව ගන්න. ඉතින් අපි බලමු මේ ලිප දල්ව ගන්නේ කොහොමද කියලා. හරියල්නේ දැන් අපි මේක අපිට අවශ්‍ය දර ටික මේකට දාගෙන ඉමු. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ මේකට ඔයාලා දර දානකොට සාමාන්‍යයෙන් මේ පයිප් එකේ සයිස් එකට තමයි දර ටික දර කෝට් ටික කඩා ගන්න ඕනේ. ඉතින් මොකද අපි මෙතන දර දාන කවුලුව අනිවාර්යයෙන්ම මේ ජනෙලේ වගේ තියෙන පියන අපි අනිවාර්යෙන් වැසීමක් සිදු කර ගන්න ඕනේ. එතකොට තමයි ලිප කාර්යක්ෂමව වැඩ කරන්නේ. මොකද මේකේ තාපය අනිවාර්යයෙන් ඉහළට ගමන් කිරීමක් සිදුවන හින්දා පහළතින් යායක වේගයෙන් ඇතුළත් වීමක් සිදු වෙනවා ලිප ඇතුළට. අන්න එතකොට තමයි ලිප කාර්යක්ෂමව වැඩ කරන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට පහළතින් මම ගින්දර ටිකක් ඇතුළත් කරගත්ත ලිප ඊටමත්ම ඉක්මනින් දල්ව ගන්න ඕන හින්දා මේ විදිහට පොල් කොළ ටිකක් පාවිච්චි කරා. ඔයාලට මේ මම පෙන්නන කවුළුව අරිනවහන ප්‍රමාණය අනුව අපිට දැල්ල පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඊට කලින් ඉදිරිපත් කර කාර්යක්ෂම ලිපේ දැල්ල අඩු වැඩි කරන්න මෙතඩ් එකක් තිබුණේ නැහැ. ඉතින් ඒ අඩුපාඩුව මේ ලිපෙන් මග හැරෙනවා. ඉතින් ඔයාලට දැන් පේනවා හොඳට දැල්වෙනවා සහ ගෑස් එක වගේ මේකේ ගින්දර මේ විදිහට ඉහළට පැමිණීමක් සිදු වෙනවා. ඉතින් ඔයාලට ඕනම ප්‍රමාණයේ භාජනයක් මේකට තියන්න පුළුවන්. ඊටමම කාර්යක්ෂම විදිහට මේක අපිට ආහාර පිස ගැනීමේ හැකියාවක් තියෙනවා. හීට් එක අතින් ගොඩාක්මත්ම ලොකු හීට් එකක් තියෙනවා. ඉතින් මෙතනදී තියෙන අඩුපාඩු විදිහට මට පෙනුනේ මේ ලිප යකඩ වලින් නිර්මාණය කරලා තියෙන හින්දා මේ ලිප අල්ලන්න යන්න හොඳ නැහැ. මොකද එමුණොත් ලිප යකඩ හින්දා ලිප රත් වෙනවා. එහෙමුණොත් අත පිලිස්සලා යන්න පුළුවන් හින්දා. ඉතින් මේක ගොඩක් ප්‍රචලිත වෙලා තියෙන්නේ එලිමහන් සාදවලට, ඒ වගේම කැම්පින් වලට, අවුට්ඩුවර් ක්‍රියාකාරකම් වලට මේ ලිප ඉතාමත්ම සාර්ථක විදිහට අපිට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වතුර තියෙන ප්‍රදේශයක වුණත් මේ ලිප අපිට ඉතාමත්ම සාර්ථක විදිහට අපිට ආහාර පිස ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ඔයාලගේම නිර්මාණයක් විදිහට වෙළඳ පොළටත් දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ තව අදහස් තියෙනවා නම් මේ ලිපට එකතු වෙන්න ඕන අයිඩියාස් තියෙනවා නම් නව නිර්මාණ තියෙනවා නම් ඔයාලගේ හැකියාව පරිදි අත්දැකීම් පරිදි නිර්මාණශීලීත්වයේ හැකියාවත් එක්ක මේ ලිප හදලා ඔයාලා අත්හදා බලන්න. හරි මම හිතන්නේ ඔයාලට වීඩියෝ එක පැහැදිලි වෙන්න ඇති. මේකේ ලිපේ උස සාමාන්‍යයෙන් අඩි 1කමාරක් වගේ උසක් ගන්න. මොකද උස වැඩි වුණොත් ගිනි දැල්ල අපිට අවශ්‍ය ප්‍රමාණයට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න තමයි මම කෙටියෙන් වීඩියෝ එක ඉදිරිපත් කරේ.
වීඩියෝ එක වටනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න. මේ ලිප හදන්න ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අපිට පහතින් කමෙන්ට් එකක් දාලා කතා කරගන්න පුළුවන්. ලිප හැදුවොත් ඔයාලට ආපු අත්දැකීම අනිවාර්යෙන් අපිට ඇවිල්ලා කියන්න කියලා ඉල්ලන අතරතුර නැවත මතක් කරනවා channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් දැම්මද ගිහිල්ලා channel එක subscribe කරලා එකතු වෙන්න. ඉදිරි වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔයාලට සුබ දවසක්.